මේ දවස්වල රුපියල් 30000ට අඩුවෙන් ඒ කියන්නේ සාමාන්‍ය රුපියල් 26000 29000 වගේ මුදලකට ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් එකක් තමයි Samsung ලගේ මෙන්න මේ M02s කියන ස්මාර්ට්ෆෝන් එක. මේකට තියෙනවා අඟල් 6.5ක ඩිස්ප්ලේ එකක්. ඒ වගේම මිලියම් පව 5000ක බැටරි එකක්. ඒ වගේම ට්‍රිපල් කැමරා සෙටප් එකක්. ඉතින් මේ ෆෝන් එකේ මම ෆුල් රිවිව් එකක් කරලා තිනවා. මේ වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් මගේ channel එකට ගිහිල්ලා මේ වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඉතින් අපි අලුතෙන් ෆෝන් එකක් ගද්දි බලන වැදගත්ම දෙයක් තමයි මේ ෆෝන් එකට ඇවිල්ලා තියෙන කැමරා සෙටප් එක මොන වගේද කියලා. ඒ කියන්නේ අපි ගන්න ඉන්න ෆෝන් එකට ඇවිල්ලා තියෙන කැමරා සෙටප් එක අපි ගෙවන ගානට වටිනවද නැද්ද කියලා තමයි අපි බලන්න ඕනේ. ඉතින් මම දැකලා තියෙනවා ගොඩක් අයට වෙන දෙයක් තමයි ෆෝන් එකක් ගන්න ගියාපුවාම ෂොප් එක ඇතුලේදී ඒක චෙක් කරද්දි කැමරාවේ ක්වොලිටි එක හොඳට පේනවා. ඉතින් ගෙදර ඇවිල්ලා ටික දවසක් පාවිච්චි කරද්දි තේරෙනවා ඒකේ කැමරා එකේ ක්වොලිටි එක ටිකක් අඩුයි වගේ කියලා. කොහොම නත් ඉතින් එහෙම වුණා කියලා ෆෝන් එක ආයෙ මාරු කරන්න බෑ. ඒ හින්දා අකමැත්තෙන් හරි ඒක පාවිච්චි කරන්න තමයි වෙන්නේ. ඉතින් සමහරු නම් කරන්නේ එහෙම ෆෝන් එකක් තියාගෙන ඉන්නේ නැතුව ගණන් අඩුවට හරි විකුණලා දාන එක. ඉතින් අද මම කරන්නේ මෙන්න මේ Samsung Galaxy M02s phone එකේ කැමරා review එකක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක බලන ඔයාට මේක ගොඩක්ම වැදගත් වෙයි කියලා. ඉතින් ඔයා channel එකට අලුත් යාළුවෙක් නම් ඔයාට පුළුවන් මගේ channel එක subscribe කරලා තියාගෙන මන් දාන වීඩියෝත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් අපි යන් වීඩියෝ එකට. මේ ෆෝන් එකේ හම්බෙන්නේ ට්‍රිපල් කැමරා සෙටප් එකක්. ඉතින් ඔයාට පේනවා මෙන්න මෙතන තියෙනවා කැමරාස් තුනක්. මේකේ මේන් කැමරා එක විදිහට උඩින්ම බලා ගන්න පුළුවන් මෙගාපික්සල් 13ක වයිඩ් ලෙන්ස් එකක්. මේකට තියෙන්නේ 2.2 ඇපර්චර් එකක්. ඒ වගේම ඔටෝ ෆෝකස් ඔප්ෂන් එකක් මේකෙදී අපිට හම්බ වෙනවා. ඒ වගේම ඊට පහලින් ඇවිල්ලා තියෙනවා 2 මෙගාපික්සල් ඩෙප්ත් ලෙන්ස් එක. මේකට තියෙන්නේ 2.4 ඇපර්චර් එකක්. ඒත් එක්කම යටින්ම බලා ගන්න පුළුවන් 2 මෙගාපික්සල් මැක්‍රෝ ලෙන්ස් එක. ඉතින් මේකට දීලා තියෙන LED ෆ්ලෑෂ් ලයිට් එක මෙන්න මේ විදිහට ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. මේකේ කැමරා එක ඕපන් කරගත්තාම මෙන්න මේ විදිහට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතන වම් පැත්තේ සයිඩ් එකේ තියෙනවා සෙටින් ඔප්ෂන් එක. ඒ වගේම ෆ්ලෑෂ් ලයිට් එක ඔන් ඕෆ් කරන ඔප්ෂන් එක. ඒත් එක්කම මෙතන තියෙනවා ටයිමර් එක. සහ ඊළඟට තියෙන මේකේ රෙසලූෂන් එක වෙනස් කරන්න පුළුවන් ඔප්ෂන් එක. ඒ වගේම මෙතන දීලා තියෙනවා අපිට ෆිල්ටර් දාගන්න පුළුවන් ඔප්ෂන් එකක්. ඉතින් ඔයා ෆොටෝ එකක් කැප්චර් කරද්දි මෙතනින් ලස්සනට තමන් කැමති ෆිල්ටර් එකක් දාලා ඒ ෆොටෝ එක කැප්චර් කරගන්න පුළුවන්. හරි ඊළඟට මෙන්න මෙතනින් ඔයාලට පේනවා පෝට්‍රේට් කියලා මූඩ් එකක් දීලා තියෙනවා. ඒ කියන්නේ අපිට මේ ෆෝන් එකේ පෝට්‍රේට් මූඩ් එකක් හම්බ වෙනවා. ඒක ටච් කරාම මෙන්න මේ විදිහට තමයි එන්නේ. ඉතින් අපිට පුළුවන් මෙන්න මෙතනින් සබ්ජෙක්ට් එක ෆෝකස් කරලා බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරන්න පුළුවන් ප්‍රමාණය වෙනස් කරන්න. ඉතින් මේකේ පෝට්‍රේට් මූඩ් එක නම් ගොඩක්ම හොඳට 100%ක්ම සාර්ථක පෝට්‍රේට් මූඩ් එකක් නෙමෙයි අපිට මේකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම වුණත් සාමාන්‍ය මට්ටමකට බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරලා ෆොටෝ එකක් ගන්න මෙන්න මේ M02s phone එකේ කැමරා එකෙන් පුළුවන්. ඉතින් මේ විදිහට වීඩියෝ වලට ගියාම අපිට වම් පැත්තේ සුපුරුදු පරිදි බලා ගන්න පුළුවන් ෆොටෝ මූඩ් එකේ තිබ්බ ඔප්ෂන් කිහිපෙම. ඒ වගේම තව වැඩිපුර ඔප්ෂන් එකක් ඇවිල්ලා තිනවා මෙන්න මෙතන. අපිට මේක ටච් කරපුවාම තෝරන්න පුළුවන් මේක HDද නැත්නම් Full HD විදිහටද වීඩියෝ එක රෙකෝඩ් කරන්න ඕන කියලා. ඉතින් ඒ වගේම මෙතනත් මේකේ ෆිල්ටර් දාන්න පුළුවන්. මේ වීඩියෝ එකටත් අවශ්‍ය කරන ෆිල්ටර් අපිට මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා වීඩියෝ එක රෙකෝඩ් කරන්න පුළුවන්. හරි ඊළඟට මෙන්න මෙතන තියෙනවා මෝ කියලා ඔප්ෂන් එකක්. ඒකේ අපිට ගියාපුවාම ප්‍රෝ මූඩ් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම පැනොරාමා මූඩ් එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මැක්‍රෝ ෆොටෝ ගන්නත් පුළුවන්. ඉතින් මේකේ මැක්‍රෝ ෆොටෝ වල මන්නම් ගොඩක්ම ක්වොලිටියට මේක දැක්කේ නැහැ. කොහොම වුණත් තරමක් හොඳ මට්ටමක ෆොටෝ එකක් ගන්න පුළුවන්. ඒ වගේම අපිට මේක zoom කරන්න පුළුවන් 8x වෙනකන්.
ඉතින් මේ මැක්‍රෝ සහ ඩෙප් කියන ලෙන්ස් වලින් ගොඩක් හොඳ රිසල්ට් එකක් ගන්න බැරුණත් මේන් ලෙන්ස් එකෙන් නම් හොඳ ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන්. මේකේ සෙල්ෆි කැමරා එක ගැන කතා කරනවා නම් මේකට ඇවිල්ලා තියෙන්නේ මෙගා පික්සල් 5ක සෙල්ෆි කැමරා එකක්. ඉතින් ඒකෙනුත් අපිට තරමක් හොඳ මට්ටමක ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන්. ඉතින් මේකේ සෙල්ෆි කැමරාවටත් අපිට පෝට්‍රේට් මූඩ් එකක් හම්බ වෙනවා. අපිට බෑග්ග්‍රවුන්ඩ් එක බ්ලර් කරලා තරමක් හොඳට ෆොටෝ එකක් කැප්චර් කරගන්න යන්න ඒකෙනුත් පුළුවන්. දැන් මම පෙන්වන්න හදන්නේ මේ ෆෝන් එකෙන් ගත්ත ෆොටෝස් සහ වීඩියෝස් කිහිපයක්. ඉතින් ඔයාට බලලා තීරණය කරන්න පුළුවන් මේ කැමරා එකේ ක්වොලිටිය මොනතරම් දුරට තියෙනවද කියලා. ඉතින් අපි ගෙවන ගානට මේකේ කැමරා එක වටිනවද නැද්ද කියලා බැලුවොත් අපිට ගොඩාක් හොඳ ලොකු රිසල්ට් එකක් ලබා ගන්න බැරි වුණත් හොඳ ෆොටෝ එකක් නම් මේකෙන් කැප්චර් කරගන්න පුළුවන්. ඉතින් කොහොම වුණත් ඔයාලට මතක නම් Samsung ලගේ M11 ෆෝන් එක මීට කලින් ආපු ෆෝන් එක. අන්න ඒ ෆෝන් එකත් මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකටම තමයි යන්නේ. M11 එකේ කැමරා එක මේ M02s ෆෝන් එකේ කැමරා එකට වැඩිය ටිකක් ක්වොලිටි වැඩි. ඉතින් ඔයා මේ වීඩියෝ එකෙන් මොනවා හරි දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම යාළුවන්ටත් බලන්න, ෂෙයා කරන්න, අමතක කරන්නත් එපා. ඒ වගේම ඔයා channel එකට අලුත් කෙනෙක් නම් ඔයාට පුළුවන් මගේ channel එක subscribe කරලා මාත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. ඉතින් වීඩියෝ එකට like එකක්, comment එකකුත් දාගෙන මෙහෙනම් අපි හමු වෙමු නැවතත් මේ වගේම තවත් අලුත්ම වීඩියෝ එකකින්. එතකම් මං ගිහිල්ලා නම් ඔයාලට සුබම සුබ දවසක්.